Samanta chakkhavalesu atra gacchantu devata saddhammam munirajas sunantu sagga mokkhadam dhammasavana kalo ayam badanta dhammasavana kalo ayam badanta dhammasavana kalo ayam badanta namo tassa bhagavato arahato sammā sambuddhassa namo tassa bhagavato arahato sammā sambuddhassa namo tassa bhagavato arahato sammā sambuddhassa udakam hi nayanti nittika usukaro namayanti te janam dharum namayanti tacchaka attanam dhamayanti pandito thi thi banahanta sudanamin sitina karunika pingutuni තරුණ පිරිස එකතු වෙලා ලස්සන පින්කමක් සූදානම් කරලා පින්කම් මාලාවක් විදිහට සිද්ධ කරගෙන යන මොහොත. මගේ දන්නේ අවසාන පින්කම අද නේද? ආදායි. ධර්ම දානමේ පින්කම් කීපයක්. ඒ අතර අපේ ලොකු ආදරවන්ගේ මග පෙන්වීම අවවාද අනුශාසනායතිව අද මේ ධර්ම දානමේ පින්කමයි සිද්ධ කිරීමට බලාපොරොත්තු වෙන්නේ හැමෝම සූදානම් වෙන්නේ බණ ටිකක් අහන්න ඉතින් මේ වෙලාවත් ටිකක් වැඩිපුර ගිහින් තියෙන නිසා මම පරිබාහිර කාරණාවලට වැඩි යන්නේ නැතුව බණ පටන් ගන්න බලාපොරොත්තු වෙනවා ඉතින් දැන් මේ වකලේ තරුණයනේ එවනේ වැඩිහිටියන්ගේ මඟ පෙන්වීම ඇති නේද වැඩිහිටියන්ගේ මඟ පෙන්වීමත් යටතේ තරුණයෝ එකතු වෙලා මෙහෙම දේවල් ගමක කෙරෙන එක ඉතාම හොඳයි ඒක අපි අගය කරන්න ඕනේ වැරදි මඟට වැරදි දෙයට යොමු වෙන්නේ නැතුව ඉතින් හොඳ දෙයට යොමු වීම හොඳයි නේද අගයන්ට ඕනේ අගයන්ට ඕනේ ඒ එසේ අග යමින් අද බණ කතාවට මම ඉතින් අමුතුවෙන් ධර්ම අවවාදෙම ඕනේ නේද සූදානමින් ඉන්නේ බණහඬ එනිසා අද බණ කතාවට යොමු වෙන්න බලාපොරොත්තු වෙනවා ඉතින් මේ මෙහෙම පටන් ගන්න එක දවසක් මේ එක මිනිස්සෙක් හකුරු වෙලදාම යනවා මොනවද මේ පැත්තේ තැති නේද ඉතින් මේ මේ මිනිස්සයා මේ හකුරු වෙලඳාම ගියේ පුතේ මේ බූරුවගේ පිටේ හකුරු පටවගෙන කාගේ පිටේද ඔය ඉතින් මේක බූරු කතාවක් හැබැයි පණිවිඩය හොඳයි ඉතින් බූරුවා හකුරු බරයිනේ අර මහා බර හකුරු ගොන්න පිටේ පටවගෙන යනවා කවුද යන්නේ බූරුවා බූරුවා හැබැයි ඉතින් බූරුවා දන්නේ නැහැ මොකද්ද මේ පිටේ තියෙන්නේ මොනවා කියලාද හකුරු කියන වගේ බොරුව දන්නේ නැහැ හැබැයි ඒ වගේම හකුරු හරි රහකෑම හොඳට අදාගත්තු නේද
guna kemak raha kemak itu buru adanne ne hakuru gunai rahai kiyene eka dannit ne buruwata danenne pite patola tiyena hakuru tike mokadda bara vitarai bara vitarai etin me budhu aaropa innala denawa dharmaya danagena ahala yam kene kriyawata nonan wanawa nan jeevithe kriyaatmaka wenne netta Bana yuwa tu itra kwetan ne. Jiwite te enda gan ni netang ika tu kura gan ni netang iting hari yeda mono wagi yeda. Ane yau buru wagi piti pato bu hakuru wagi. Ei rahai tamai gunai hondai eba iting dan ne kaudu buru wa. Iti oka te runo gatu samara buru iting pina kan di tete. Eme tini yeda. Dannaya ataraganne watina kama danna taruneyo ekatu vela gami ayat ekatu karagena lassana pinkama moke watina kamada dharmayehi watina kama iting apiwa dura indala genna gena neda me lassana pinkama karagena yanne iting ada bana kathawata api yomu wenna ada bana kathawata Seri utamudru nama alat ini nona ini ada. Budha amudru angge dakuna sahuha amudru praknya wata agraha amudru dharma sena adipati amudru kaud seri utamudru. Dawasa pinde pati ano kaik kade punci amudru tek goli. Wayasa aurudu hatai kaget punci harongi. Punci wayasa aurudu hataka podi hamduru seriyuttharu pasu pasing yanawa mokotada paathare yaregena kaagede seriyuttharu anne therunada kiyanne seriyuttharu ange paathare yaregena punci hamduru seriyuttharu passen yanawa wayasa aurudu hatai etin me aurudu hataka me chooti hamduru punci hamduru dakinawa Govi tengkaran goviyo, elaveli hara, watura arage nagi hilla lassana ta maha visala kumuru aswaddala tiyena. Mono hara hada watura arangi, elaveli hara, elaveli hara. Da ogolo dakala eti, me peti wala wage nemei, Anuradhapura polonna roopa ettata ehema yanakota. Ilangkara me petten oy triguna me triguna mali pette tiyena me ampara thanamalila pettata ehema yanakota neida monaragala pettata yanakota oy petta kiyanne vellassa kiyala vell lakshayak wewwa nisa neida hari apurwata bohoma lassanata visala kumuru waga karala tiyena obathumanla dannawa oy kumuru walata ithin wathuru giniyanne podi podi monohara hada Elaveli hara, elaveli hara. Kumuru weda karana goviyo dannawa bohoma lassanata ewa kalamanakaranaya karala beda hadagena neda. Peena tek maane peena tiyena maha kumuru yaayawal waga karanawa. Therumada kiyanne. Ethen me thewa wanna wage kumuru wanna bæne. Bæne neda. Bima hariyata hadila tiyenna one. Tani kala bim wenna one. Hema liat dekatama watura tiyanne epa. Kumura kadati ewana ewa itin me chuti haro dakka meka dakala hariyuttharot ekkena haamuduruwane balannoko mokadda ara peena tek maane kumuru awala kohomada diyalu watura giniyena aya jala kalamana karu goviyo podi podi elaveeli haraha mokak kallada Watura aragena gihilla bohoma lassanata mokak karala tiyenawada kumuru awala tiyenawa kumuru awala tiyenawa haamuduruwane me vel yaayawal wala liyadibala watura ginihilla elaveeli haraha kumuru awanna me ay kochchera dakshayida koi tarang loku hakiyawak tiyenna oneida nikama karanna bæne meke Sariyut taruni dialuanta jala kalamana karuanta goviyanta puluwan una nan elaveeli haraha wathura ginihilla micchera lassanata kumuru aswaddanna
ඇයි හාමුදුරුවනේ අපිට බැරි මොකද්ද මේ හිත හදාගන්න බලන්නකො පුංචි ආරෝ අහපු ප්‍රශ්නේ තව ටිකක් ඉස්සරහට යනකොට පුංචි ආරෝ දකින්නෝ මේ වඩු බාසුන් නැහැ කෙනෙක් වඩු බාසුන් නැහැ කිව්වට ඔය මේ දොර ජනෙල් වල මේ පුටු හදන වඩු නෙමෙයි මේ බාසුන් නැ හැදුවි ඊතල මොකටද ඊතල හැදුවේ විදින්න විදින්න සාත්තුන්ට විදින්න යුද්ධවලට ගන්න ඉස්සර ඒ කාලේ ඊතලේනේ ආවුද්දි දැන් වගේ ඔය ටී 56 රෝමියෝ නැහැ නේද බෝර 12 දුවකු කියන ඕව තිබ්බේ නැහැ ඊතලෙන් තමයි විද්දේ දකිනෝ පුංචි ආරෝ මේ බාසුන් නැහැ කෙනෙක් හදන මොනවද ඊතල දකින්න ගේන ලී එකේල්ලේ නැහැ හැබැයි ඉතින් ඊතලේ එකේල්ලේ හදන්න ඕනේ ඇයි එකේල්ලේ ඊතලේ හැදුවේ නැත්තම් ඉලක්කෙට මොකක් කරන්න බැයිද විදින්න බෑනේ විදින්න බෑ ඍජු ඉලක්කෙට විදින්න පුළුවන් ඊතල හදනවා පුංචි ආරෝහනවා සරි උත්තරන්නේ අර ඇද කුද තියෙන ලී ගෙනල්ලා හීවඩුවන්ට පුළුවන් වුණා නම් ඊතලයක් ඍජුව එකෙල්ලේ හදන්න. ඇයි හඳුරන්නේ මේ අපිට අපේ හිත හදාගන්න බැරි. හිත හදාගන්න බැරි. කවුද හන්නේ? චූටි හාම අවුරුදු 7යි. ඉතින් කතා අහගෙන තව ටිකක් ගියා ඉස්සරහට. තව ටිකක් ඉස්සරහට යනකොට පුංචි හාරෝ දකිනවා මේ. වඩු වැඩ කරන බාසුන් නැහැ කෙනෙක්. එයා කවුද? වඩු බාසුන් නැහැ කෙනෙක්. වඩු බාසුන් නැහැ ලී දඬු අරවමේව ගෙනහල්ලා ඒවා කපලා ඉරලා එයා මොනවද හදන්නේ කැටයන් දාලා හැඩ වැඩ දාලා හදන මොනවද ඈ ලස්සන ලස්සන නිර්මාණ කරනවා දැන් මම මේ වාඩි වෙලා ඉන්න පුටුව බලන්නකෝ කවුද මේක හැදුවේ බාසුන් නැහැ කෙනෙක් වඩු බාසුන් නැහැ කෙනෙක් හැදුවේ ඉතින් ලස්සනට හදලා තියෙනවා කැටයන් දාලා හැඩ වැඩ දාලා හදලා තියෙනවා කවුද දැක්කේ චූටි ආරෝ දැක්ක පුංචි ආරෝ දැක්ක මේක බාසුන් නැ හැඩ වැඩ දාලා කැටයන් දාලා හදනවා මොනවද ලී වලින් වැඩ වඩු වැඩ චූටි ආරෝ අහනවා මේ හරි උත්තරෝන්නේ වඩු බාසුන් නැහැට පුළුවන් වුණා නම් අර හයිය ඝනකම් ශක්ති සම්පන්න ලී කපලා මොකක් කරන්නද මේ වගේ ලස්සන නිර්මාණ කරන්න දැන් මේ මම වාඩි වෙලා ඉන්න පුටු උනත් එහෙම බලන්නකො මේ ඊට පස්සේ නේද ඇයි හාමුදුරනේ අපිට බැරි මොකද්ද අපි හිත හදාගන්න දැක්කේ දර්ශන තුනයි දර්ශන තුනෙන් ප්‍රශ්න තුනක් ඇහුවා කාගෙන්ද හරි උන්වහන්සේ නිහඬයි මොකද්ද දැක්ක දර්ශන තුන වතුර ගිනියන අය වතුර කලමනාකරණය කරගෙන කුඹුරු වල ලියදි වල අරන් ගිහිල්ලා මොකක් කරනවද කුඹුරු වවනවා දැක්ක ලස්සන්ට වගා කරනවා දැක්ක ඊළඟට ඊතල හදන තනන හීවඩුව ඍජුව ඉලක්කෙට මොනව කරනවද දැක්කද ඊතල හදනවා දැක්ක ternary ගෙනද ඊළඟට ලී දඬු ගෙනල්ලා ලී දඬු ගෙනල්ලා ඒවා කපලා ඉරලා නේද ඔය නියන් වලින් අර ඔය මේවයි ලස්සනට මොනව හදනවද වඩු වැඩ කරනවා නිර්මාණ කරනවා දැක්කා කවුද දැක්කේ පුංචි ආරෝ කල්පනා කළා මේ දැන් පිටපත යන්න බෑ දැන් පිටපත යන්න ඔබ වහන්සේ පාත්‍රය බාර ගන්න සූදානම් නම් මං යනවගුව අහපව කොහෙද පන්සල් කාගේ පාත්‍රයේද දැන් අතේ තියෙන්නේ කාගේ පාත්‍රයේද සරියුත්තරගේ පාත්‍රයේ ඔබ වහන්සේ නැවත පාත්‍රය බාර ගන්න සූදානම් නම් මං යනවගුව අහපව කොහෙද පන්සලට මොකද කලේ සරියුත් හාමුදුරුවන්ට ඉතින් තුන් කල් තියෙනවානේ දැක්කා සරියුත් හාමුදුරුව පාත්‍රේ බාරගත්තා පුංචි හාමුදුරුව මොකද කළේ ආපහු ගියා පන්සල් ගියා මොකටද පන්සල් ගියේ මොකට පන්සල් යන්නේ පුංචි හාමුදුරුව පන්සලට ගිහිල්ලා අර දුටු දර්ශන තුන කමටහන කරගෙන මොකක් කළාද
භාවනා කළා. මොකද්ද දුටු දර්ශන තුන? ගොවිය ගොවිතැන් කරන වතුර කළමනාකරණය කරලා හෙට මෙහෙට ඇරගෙන ගිහිල්ලා. ඇද කුද සහිත ලී ගෙනහල්ලා ලස්සනට ඍජුව ඉලක්කෙට කවුද? හීතනන වඩුව ඊතනන ඊතල හදනවා. ඊළඟට වඩු බාසුන් නැහැලා හයිය ශක්ති සම්පන්න ඝනකම ලී ගෙනහල්ලා. ඒව ගාලා කරලා කැටයන් කරලා නේද? ලස්සනට හදනව මොනවද? ලී වලින් වඩු කර්මාන්තය කරනවා. ඇයි මට මගේ හිත හදාගන්න බැරි? දුටු දර්ශන තුනම අරමුණු කරගත්ත පුංචි ආමුදුරුව භාවනා කළා, කමටහන කරගෙන භාවනා කළා. සුළු වේලාවක් තුලදී උන්වහන්සේ අනාගාමී තත්වයට පත් වුණා. කොතෙන්ට ආවද? අනාගාමී කියන තත්වයට පත් වුණා. කවුද? පොඩියාද? ඔබ බලන්නකෝ වෙනදේ. සරියුත්තරෝ පින්ඩපාතේ උන්වහන්සේ ගියා. පින්ඩපාතේ ගිහිල්ලා පින්ඩපාතෙත් ලබාගෙන දැන් ඉතින් පොඩි හාමුදුරුවන්ටත් පින්ඩපාතේ සකස් කරගෙන අහපව් වෙනවා. චූටි හාරවන්ටත් පින්ඩපාතේ අරන් ආවේ තනියෙන් තහනේ වළඳලා එහෙම ආවේ නෑ. කවුද? සරියුත්තරෝ අහපව් වෙනවා. බුදුහාමුදුරුවෝ මේ සියල්ල දකිනවා. කවුද දකින්නේ? බුදුහාමුදුරුවෝ. බුදුරජාණන් වහන්සේ උතෙන්දි දකිනවා සැරියුත් හාමුදුරුවෝ පිණ්ඩපාතෙත් ඇරගෙන ගිහිල්ලා පොඩි හාමුදුරුවන්ට පිණ්ඩපාතේ වළඳන්න දානේ වළඳන්න කතා කළොත් තව සුළු මොහොතකින් ලබන්නා වූ රහත් භාවය තව ටිකක් කොහෙට යනවද? එහාට යනවා. කවුද දැන් මේ දකින්නේ? බාන් ලස්සනයි මේ සිදුවීම. තේරුණාද කියන්නේ? දැන් බුදුහාමුදුරුවන්ට පේනවා පුංචි හාමුදුරුව තව ටිකකින් මොකක් වෙනවද? රහත් වෙනවා. හැබැයි සැරියුත් හාමුදුරුව පාත්‍රෙත් ඇරගෙන ගිහිල්ලා පොඩි හාමුදුරුවනේ දානි වළඳන්න කියලා කතා කළොත් අර ධානය මොකක් වෙනවද? අරමුණ බිඳෙනවා, කමටහන කැඩෙනවා, දානි වළඳන්න යනවා. එහෙම වුණොත් රහත් වෙන එක මොකද වෙන්නේ? වැළකෙනවා. වැළකෙනවා වැළකෙනවා කියන්නේ ටිකක් එහාට යනවා. බුදුහාරෝ මොකද කළේ? දොරකඩට වෙලා හිටියා. පොඩිහාරෝ වැඩ ඉන්න කිට්ටුව එලිමහනට වෙලා හිටියා. කවුද? බුදුරජාණන් වහන්සේ. සරියුත්තරෝ වැඩම කළා. සරියුත්ත හාමුදුරුවන්ගේ බුදුහාමුදුරුවෝ විමසනවා ආයුෂ්මතුනි මේ කොහෙද ගියේ? පිණ්ඩපාතෙට ලැබුණද? ලැබුණා. ලැබුණා. මම මේ පිණ්ඩපාතේ ලබාගෙන පුංචි හාමුදුරුවන්ටත් පිණ්ඩපාතේ අරන් ආවේ බුදුහාමුදුරුවනේ කියලා කිව්වා. කවුද කිව්වේ? සරියුත්ත හාමුදුරුවෝ. දැන් මේ සංවාදයේ මේ සාකච්ඡාව මේ කතාබහ මේ අතර යනකොට පුංචි හාමුදුරුවරේ මොකක් වෙනවද? රහත් භාවය ලැබෙනවා. රහත් තත්වයට පත් වෙනවා. තේරුණාද කියන දේ? දැන් බුදුහාමුදුරුවෝ ඒකත් දැක්කා. මොකද්ද දැක්කේ? පොඩි හාමුදුරුවෝ රහත් තුන බව. බුදුරජාණන් වහන්සේ අවසර දෙනවා සැරියුත් හාමුදුරුවන්ට. හොඳයි දැන් ගිහිල්ලා දානේ පූජ කරන්න. කාටද? පොඩි හාමුදුරුවන්ට. සැරියුත් හාමුදුරුව වැඩම කරලා දානේ පූජ කළා. පොඩි හාමුදුරුව රහත් වුණා. පැහැදිලි නේද? දැන් මේ සිදුවීම දන්නේ තුන් දෙනයි. කවුද තුන් දෙනා? පුංචි හාමුදුරුවයි, සැරියුත් හාමුදුරුවයි, බුදු හාමුදුරුවයි. මේ සිදුවීම පිළිබඳ හවස ධර්ම සභා මණ්ඩපේ සාකච්ඡාවක් ඇති වෙනවා. කතා බහක් ඇති වෙනවා. කතා බහ. ඉතින් ඒ කතා බහ ඇති වෙච්ච මොහොතේ බුදුරජාණන් වහන්සේ හැමෝටම පාඩමක් විදිහට ওই කාරණේ කියලා දුන්නා. කොහොමද කියලා දුන්නේ? අර මං කලින් කිව්ව ගාථාව. මොකද්ද ගාථාව? උද කම්හි නයන්ති නෙත්තිකා. නෙත්තිකා කිව්වේ කාටද? නෙත්තිකා කිව්වේ දියාලුවන්ට. දියාලුවෝ කිව්වේ මේ ජලය කළමනාකරණය කරන අය, වතුර එහෙ මෙහෙ අරන් යන අය, ලියදී ඇලවේලි වල. ඒගොල්ලන්ට කිව්වා දියාලුවෝ.
පාලියෙන් කිව්වේ නෙත්තිකා කියලා. උදකම්මි උදක කිව්වේ පාලියෙන් ජලයට. දියාලුවෝ උදක ජලය ඇලවේලි හරහා අරන් ගෙහෙල්ලා ලස්සනට මොකද කරන්නේ? මහා කුඹුරු වගා ගන්නවා. කවුද මේක කරන්නේ එතකොට? දියාලුවෝ ජල කලමනාකරු ගෝවියෝ තේරුණාද කියන්නේ? ලස්සනට වතුර ටික අරන් ගිහිල්ලා ඇලවේලි හරහා මොකද කරන්නේ? කුඹුරු සකස් කරන. උදකංහි නයන්ති නෙත්තික ඔන පාලියෙන් උසුකාරෝ නමයන්ති තේජන හීතනන හීවඩුවා. උසුකාරෝ තේජන ඉලක්කයට විදින්න පුළුවන් මොනව හදනවද? හීතල හදනවා. හීවඩුවෝ හීවඩුවෝ ඉලක්කයට විදින්න පුළුවන් ඊතල සකස් කරනවා. දාරුන් නමයන්ති තච්චකා. දාරුන් කිව්වේ මේ ලී වලට. ලී වඩු බාසුන් නැයිද මේවා කපලා කොටලා හෙට මෙහෙට මොකද කරන්නේ? ලස්සනට කැටයන් දාලා හැඩ වැඩ දාලා මල් දාලා නිර්මාණ කරනවා. කවුද ඒව කරන්නේ? වඩු බාසුන් නැ. ඒ විදිහට අත්තානන් දමයන්ති පණ්ඩිතා. පණ්ඩිතා කිව්වේ කාටද? කවුද පණ්ඩිතයා? පණ්ඩිතයා කියන වචනේ තේරුමවත් දන්නේ නැතුව තමයි අද ගොඩක් අය වචනේ පාවිච්චි කරන්නේ. පණ්ඩිතයා කියලා කියන්නේ දැනුම සොයා යන්න. කාටද? ගාථාවේ තියෙනව නේද? පණ්ඩිතා. පණ්ඩිතා කියලා කියන්නේ කවුද? දැනුම සොයා යන්න. බලන්න පුංචි හාමුදුරු දැනුම සොයා ගියා. මොකද්ද දැක්කේ? වතුර කලමනාකරණය කරලා කරන ගොවි තැන දැක්කා. ඊතල හදන ඊවඩුව දැක්කා. දැනුම හොයා යන්න ඒව හොයාගන්නු හැටි හොයාගන්න හැටි තේරුණාද කියන්නේ? ඊළඟට වඩු බාසුන් නැහැලා ඇඩ වැඩ දාලා කැටයන් දාලා කපන කැටයන් දැක්කා. කවුද දැක්කේ? වඩු බාසුන් නැහැ. පණ්ඩිතා. පණ්ඩිතා කිව්වේ දැනුම හොයා යන්න. දැනුම සොයා යන්න අත්තානන් දමයන්ති. තමන් තමන්වත් මොකක් කරගන්නවද? දමනය කරගන්නවලු, පාලනය කරගන්නවලු, සංවර කරගන්නවලු. කවුද? තමන් තමන්ව පාලනය කරගෙන කටයුතු කිරීම තමයි වැදගත්. ඉතින් ගොඩාක් අයට නැත්තේ ඕක තමයි. මොකද්ද? පාලනයෙන් තොරයි. කවුද? තමන් තමන්. ඉතින් පින්වතුනි මතක තියාගන්න ඕනේ, තමන් තමන් මනා පාලනයකින් යුක්තව මොකද කරන්න ඕනේ? කටයුතු කරන්න ඕනේ. ඉතින් ආවට ගියාට වැඩ කළා හරියන්නේ නැහැ. වැඩ කළා හරියන්නේ නැහැ. හිතට එනේ න දේම ක්‍රියාවට නම් වල හරියන්නේ නැහැ. එහෙම වැඩ කළා හරියන්නේ නැහැ. මිනිහෙක් වුණා මිනිස්සෙකි මොකක් තියෙන්න ඕනේද? පාලනයක් තියෙන්න ඕනේ. අත්තානන් දමයන්ති පණ්ඩිතා. ඉතින් අපිත් වෙන්න ඕනේ. කවුද? පණ්ඩිතෙක් වෙන්න ඕනේ. දැනුම සොයා යන්නෙක් වෙන්න ඕනේ. අලුත් දේ ජීවිතේට එකතු කරගන්න ඕනේ. අලුත් දේ ජීවිතේට එකතු කරගන්න කරන කෙනෙක් බවට පත් වෙන්න ඕනේ. නිකාම්ම ජීවත් වෙලා හරියන්නේ නැහැ. මං හිතන්නේ ඉතින් අද එන්නේ නැත්තේ ඒකට තමයි. මොකටද? අලුත් දෙයක් ජීවිතේට එකතු කරගන්න. බණ අහන්න ආවේ ඒකට. අද ඔයගොල්ලන්ට විශේෂ අවස්ථාවක් තියෙනවා. මේ බණ කතාව ආයෙ අහන්න පුළුවන්. සෙනසුරාදේ ඉඳලා සුදම් දේරණ YouTube නාලිකාව, YouTube නාලිකාව හරහා සුදම් දේරණ, ඉතින් සෙනසුරාදේ ඉඳලා බලන්න පුළුවන් මේ බණ කතාව. ආයි ආයි මේ වහල ජීවිතේට අපි මොකද කරන්න ඕනේ? එකතු කරගන්න ඕනේ. නිකාම්ම පණ්ඩිතයෙක් වෙන්න බෑ. ඉතින් පණ්ඩිතයෙක් වෙන්න නම් යමක් හැම විටම ඉගෙන ගන්න ඕනේ. මොනවද ඉගෙන ගන්න ඕනේ? හොඳ දේ ඉගෙන ගන්න ඕනේ. ඔය වැඩ කර නැති නිකන් තේරුම් නැති දේවල් ඔළුවේ පුරව වෙන වැඩක් නෑ. හොඳේ තේරුණාද කියන්නේ? එහෙම ඔළුවේ වැඩකට නැති දේවල් පුරවගත්තු කෙනා සමානයි කාට? ධර්ම මුලින් කිව්වේ කවුරු වගේද? ඔව්, හකුරු පටව ගත්ත බූරුව වගේ. එක බරා දිනව විතරයි. කිසි තේරුමක් නෑ. කිසි තේරුමක් නෑ. අවබෝධයක් නෑ. දන්නේ නෑ. ඉතින් එහෙම බූරු වෙලා හරියන්නේ නෑ අපි නේද? එකතු කරගන්න ඕනේ ජීවිතේට හැම විටම මොනවද? වැඩකට ඇති දේ. කොයි දේ ජීවිතේ හොඳට පරිවර්තනය කරගන්න දැනගන්න ඕනේ? කොයි දේ?
තේරුණාද කියන්නේ ජීවිතේ හොඳ දිසානතියට හොඳ පැත්තට පරිවර්තනය කරගන්න දැනගන්න ඕනේ කතාවකෙම කිව්වා දවසක් මේ රජුරෝයි මේ පුරෝහිතයි දඩේ මේ යනවා කවුද පුරෝහිත කියන්නේ උපදෙස් දෙන්න කියලා කාටද රජුරවන්ට දෙන්න යනවා දඩේ මේ රජුරෝ දැක්කා හොඳ මුහෙක් මුහෙක් ඉන්නව දැක්කා රජුරෝ මොකද කළේ මේ ඉලක්කේ කරලා මුවාට විද්දා හැබැයි මේ වැරදුනා වැදුන්නේ මුවාට වැදුන්නේ වස ලැජ්ජාව කාටද රජුරවන්ට ඇයි කවුද මේක දැක්කේ පුරෝහිත දැක්කා රජුරවන්ට ඉලක්කේ වරදින්න බෑනේ පුරෝහිතට වැරදුනහට ගැටලුවක් නැහැ රජුරවන්ට ඉලක්කේ වරදින්න බෑ හැබැයි රජුරවන්ට ඉලක්කේ මෙවිලි මොකද උනේ වැරදුනා හරි ලැජ්ජාව කාටද පුරෝහිත ඉස්සරහනේ රජුරවන්ට හරි ලැජ්ජාවක් ඇති වුණා තේරුණා නේද කියන්නේ දැන් ඉතින් මේ පුරෝහිතට තේරුණා වැඩි මොකද්ද රජුරුව හරි අවුලෙන් ඉන්නේ කියලා ළඟට ඇවිල්ලා රජුරුව පුරෝහිත රජුරවන්ට කියනවා ගණන් ගන්න එපා රජතුමනි පුරෝහිත කියනවා ගණන් ගන්න එපා රජතුමනි ඔය කොයි දේ වෙන්නේ හොඳටයි කියලා කිව්වා මොකද කිව්වේ කොයි දේ වෙන්නේ හොඳටයි කියලා කිව්ව ඉලක්කේ වැරදිච්ච එක ගැන රජුරවන්ට දැන් සතුටුයි පුරෝහිත ජීවිතේ දැන් කොයි දේ වෙන්නේ හොඳටයි කිව්වනේ යනවා කැලේ ඇතුළට තව යනවා ගිහලා රජුරුව තමන්ගේ මංගල කඩුව අරගෙන කඩුවෙන් යමක් කැපුවා රජුරුව අතින් මත් වරදකින් ගහපු කඩුපාර වැදුනේ ඇඟිල්ලට ඇඟිල්ල කැපිලා අහකටම වැන්නා කාගේද රජුරවන්ගේ ඇඟිල්ලකට වෙන්න දැන් ඉතින් මේ දුක කියන්නේ ඉන්නේ කවුද වෙන කවුරුත් නැහැනේ දැන් ඉතින් ළඟ ඉන්නේ කවුද පුරෝහිතනේ පුරෝහිතට කිව්වා පුරෝහිත බලනවා කො මගේ ඇඟිල්ල කැපුණාහකටම මොකක් කියන්නේද පුරෝහිත ගණන් ගන්න එපා රජතුමනි ඉතින් ඔය කොයි දේ වෙන්නේත් හොඳටයි කියලා ඒකටත් කිව්වා හොඳටම කේන්ති ගියා මේකට කාටද රජුරවන්ට ඉලක්කේ වැරදිච්ච එකට ඒක හරි ගියාට මේ ඇඟිල්ල කැපිලා අහකටත් වැහැලා මේ පුරෝහිත කියනවා නම් ඒකත් හොඳට කියලා අපෝ ඉතින් එහෙම පුරෝහිතයෙක්ගෙන් වැඩක් නැහැ නේ රජුරවන්ට මරු උපදේශක නේද කේන්ති ගිය රජුරෝ පුරෝහිතයව අල්ලලා දැම්ම ළඟ තිබිච්ච වලකට මේක වැඩක් නැහැ දැම්ම වලට දාලා රජුරෝ ගියා කැලෑව ඇතුළට ගියා කැලෑව ඇතුළට රජුරෝ යනකොට කැලේ හිටපු ගෝත්‍රික කණ්ඩායමකට රජුරෝ ආවුණා දැන් බේරගන්න කෙනෙක් නැහැ කාටද ආවෙන්නේ ගෝත්‍රිකයන්ට ගෝත්‍රිකයෝ තීරණය කළා මේක හොඳයි අද හවසට මොකටද බිලි පූජාවට දෙවියෝ සතුටු කරන්න දෙවියන් උදෙසා බිල්ලට දෙන්න හොඳයි බෙල්ල කපලා කාවද තෝරගත්තේ රජුරුවම අරන් ගියා ගෝත්‍රිකයෝ කාවද ඒගොල්ලන්ට ඉතින් රජකම් වලින් වැඩ නැහැනේ බිල්ලට හොඳ එකෙක් කවුණා කියලා අරන් ගියා රජුරුවම අරන් ගියා දැන් ඉතින් පූජාවට ඔක්කොම ලෑස්ති සියල්ල සූදානම් කරලා ගෝත්‍රික නායකයට ආරාධනා කළා රජතුමා මේ රජතුමනි නායකතුමනි සියල්ල සූදානම් පූජාවට නායකයා ආවා ඇවිල්ලා ඇහුවා මේ කවුද අද බිල්ලට මේ ඉන්නේ අපි කැලෙන් හොයන්න ආවේ මෙයා තමයි අද බිල්ලට නායකතුමා හොඳට බැලුවා කවුරු දිහාද රජුරුව දිහා බලාගෙන ගියා ඇඟ දිහා බලනකොට ඇඟිල්ලන්නේ නෑනේ කාගේද ගෝත්‍රික නායකයා දකිනවා මෙයාගේ ඇඟිල්ලක් නෑ කියලා ආපෝ මෙයා හරියන්නේ නෑ වැඩේට මෙයා බිල්ලට හරියන්නේ
ඔය කෑලි බෑලි අඩුවෝන් අපේ දෙවියෝ වතුරු කරන්නේ හේමාලියන්නේ අංග සම්පූර්ණ කෙනෙක් ඕනි කිව්වා. රජුරුවම අයින් කළා. මොකෙන්ද අයින් කළේ? බිල්ලෙන්. නිදහස් වුණා. දැන් කාව මතක් වෙන්නේ නැද්ද? කාව මතක් වෙන්නේ නැද්ද? ඇයි පුරෝහිත මතක් උනේ? කොයි දේ වෙන්නේ තොඳටයි කිව්වනේ. මතක් උනේම කාවද? පුරෝහිතව. හොයාගෙන ගියා ආය කවද පුරෝහිත හොයාගෙන ගිහිල්ලා පුරෝහිත වලෙන් ගොඩට ඇරගෙන වෙච්ච වරදට පළමුව සමාව ගත්තා කාගෙන්ද අනේ පුරෝහිත මට සමාවෙන්න මගෙන් වරදක් උනේ සමාව ගත්තා පුරෝහිතගේ නෑ රජතුමනි ඒක ගැටලුවක් නෑ ඔය කොයි දේ වෙන්නෙත් හොදටයි රජතුමනි කියලා ආයි කිව්වා මේක. රජුරුව බැලුවා මොකද ආයි කිව්වේ? ඉලක්ක වැරදිච්ච එකත් හරි. ඇහිල්ල කැපිච්ච එකත් දැන් ඉතින් හරිනේ. දැන් ආයි කියනවා මොකද්ද? ඒකම ඔය කොයි දේ වෙන්නෙත් හොදටයි. රජුරුව මොකෝ පුරෝහිත ඔයක දැන් ඔය ආයි කිව්වේ? ආන් එතකොට පුරෝහිත කියනවලු රජතුමනි ඇඟිල්ල කැපිච්ච වෙලාවේ ඔබතුමා මාව වලට නොදා මාව තරන් ගියා නම් ඇඟිල්ල නැති නිසා ඔබතුමා බේරෙනව බිල්ලෙන් හැබැයි ඉතින් ඇඟිල්ල තියෙන මගේ බෙල්ල බිල්ලට යනවා කොයි දේ වෙන්නේ හොඳටයි රජතුමනි කිව්වා හොඳ පාඩමක් නේද? කොයි දේ හොඳ පැත්තට පරිවර්තනය කරගන්න කවුද දැනගන්න ඕනේ? Taman දැනගන්න ඕනේ. අපි දැනගන්න ඕනේ. ඔය ඉතින් කොයි දේ හොඳට වෙන කම්ම බලන් ඉඳලා හරියන්නේ නැහැ. අද ඉඳලා පින්න කන්දේ අය. මොකද කරන්න ඕනේ? කොයි දේ ජීවිතේ හොඳ දිශානතියකට පරිවර්තනය කරගන්න කවුද දැනගන්න ඕනේ? අපි දැනගන්න ඕනේ. අනේ නිකාම් ඔය ජීවත් වෙන්නම් වාලේ ජීවත් වෙලා මැරිල යන මිනිස්සු වෙලා නම් එහෙම බෑ. එහෙම බෑ. එහෙම අය ඉතින් අර බූරු වගේ පිටේ පටවපු මොන වගේද හකුරු වගේ රහ දන්නේ. වටිනාකම දන්නේ වටිනාකම ජීවිතේට එකතු කරගෙනත් නෑ එහෙම කෙනෙක් වෙන්න එපා. වෙන්න එපා. ජීවිතේ එන කොයි දේත් හොඳ දිශානතියට පරිවර්තනය කරගෙන කටයුතු කරන කෙනෙක් බවට මොකක් වෙන්න ඕනේද? පත් වෙන්න ඕනේ. තේරුණාද කියන්නේ පුංචි හාමුදුරු බලන්න වෙදී දැක්කේ දර්ශන තුනයි දර්ශන තුනෙන් උන්වහන්සේ කොහෙට ගියාද නිවනට මග හදාගත්ත රහත් තත්වයට මග හදාගත්ත දුටු දර්ශන තුනේ ඉතින් ඒවත් නිකම් බලාගෙන රස විඳගෙන ගියාට විතරක් වැඩක් වෙන්නේ නැහැ වැඩක් නැහැ ඒ ජීවිතේට පාඩමක් කරගත්තු නිසා මොකද වුනේ රහත් වෙන්න පුළුවන්කම ලැබුණා. ඉතින් ඔබටත් මම කියන්නේ මේ සසර ගමන කෙලවර කරගන්න මඟ කවුද හදාගන්න ඕනේ? අපිත් හදාගන්න ඕනේ. තමන් තමන් හදාගන්න ඕනේ, උත්සාහවන්ත වෙන්න ඕනේ. නිකාම්ම ජීවත් වෙන්නම් වාලේ ජීවත් වෙලා වැඩ කරලා හරියන්නේ නැහැ. තේරුණාද කියන්නේ? ඒ වෙනුවෙන් අප කැප වෙන්න ඕනේ, වැඩ කරන්න ඕනේ, කටයුතු කරන්න ඕනේ. කවුද කරන්න ඕනේ? ඉතින් තමන් තමන් විසින් කටයුතු කරන්න ඕනේ. තේරුණාද කියන්නේ? එහෙම කළොත් මේ සසර නිමා කරලා නිවනට මග කාටද? අපිට හදාගන්න පුළුවන්. හදාගන්න පුළුවන් නේද? සාපිමුතුනේ ඔය ටික මතක තියාගන්න. ඔය කාරණා ටික මතක තියාගන්න. මතක තියාගෙන ජීවිතේ මොකක් කරන්න ඕනේද අපි? හදාගන්න ඕනේ, සකස් කරගන්න ඕනේ. අර පිටේ පටවපු හකුරු පටව ගත්ත බූරුව වගේ නම් වැඩ කරලා හරියන්නේ වැඩ කරලා හරියන්නේ වැඩ කරලා හරියන්නේ තේරුණාද කියන්නේ ඊළඟට කලබල වෙන්න එපා ජීවිතේ මොකක්ද කලබල වෙන්න එපා ඉවසීමෙන් කටයුතු කරන්න ඕනේ මොකක් කරන්න ඕනේද ඔව් කලබල වුණොත් මොකද වෙන්නේ වරදිනවා ඉවසීම තුල තමයි ඉවසීමෙන් සැනසීම ලැබෙයි කියලා කියනවා නේද? ඉවසීමෙන් කටයුතු කිරීම තුල තමයි මොකද්ද ප්‍රතිඵල ලබන්න පුළුවන්. හොඳ ඉවසීමක් තියෙන්න ඕනේ.
ඊළඟට හිනහ වෙලා ඉන්නෝනි සතුටින් ඉන්නෝනි නේද කායිකත් කතා බහ කරලා ඉන්නෝනි කතා බහ කරලා ඉන්නෝනි ඉගෙන ගන්න කෙනෙක් යමක් ඉගෙන ගන්න කෙනෙක්ගේ ලක්ෂණ තියෙනවා පහක් සංස්කෘත පඬිවරේ කියලා තියෙනවා ලක්ෂණ කීයක් තියෙනවද පහයි යමක් ඉගෙන ගන්න කෙනෙක්ගේ ලකුණු පහක් තියෙනවා සංස්කෘත ඉතින් ඕගොල්ලෝ දන්නේ නැනේ නේද ඔය සංස්කෘත පඬිවරු හිටියා අදත් ඉන්නවා බුදුහාමුදුරුවන්ගේ කාලෙටත් කලින් සංස්කෘත සොරෝක ඉතින් බොහොම පරණයි අපේ ලොකු හාමුදුරුවෝ දන්නවා අවුරුදු 3000කටත් වඩා පරණයි මොනවද සංස්කෘත සොලෝක ඉතින් මම ඔය සංස්කෘත සොලෝකේ පාඩම කියලා දීලා බණ ඉවර කරනවා කලබල වෙන්න එපා අහගන්න ඒක සංස්කෘත පඬිවරේ කියලා තියෙනවා මෙන්න මෙහෙම මොකද්ද කාකෝ දෘෂ්ටි ඔන්න පළවෙනි පදේ කාකෝ කිව්වේ කපුටට මේ යමක් ඉගෙන ගන්න කෙනාගේ ලකුණු මේ කියන්නේ හොදේ කාකෝ කිව්වේ කාටද කපුටට දෘෂ්ටි කියලා කියන්නේ මොකද්ද දැක්ම කපුටා කියන සතා හැම විටම හරි විමසිලිමත් කොහොමද විමසිලිමත් කවුද විමසිලිමත් කපුටා ඉතින් කපුටාගේ විමසිලිමත් භාවය බලන්නවත් දැන් පින්නකන් දෙක කපුටු නෑ නේද ඒ ඉස්සරහම හරියට හිටියා දැන් කපුටු නෑ දැන් ඉතින් කපුටු බලන්න නම් කොළඹම යන්න වෙනවා කපුටු නෑ මේ කපුටා කියන සතා හරි හොඳ සතෙක් හැබැයි ඉතින් අපි කවදාවත් කපුටව ඇගෙව්වේ නෑ ඇගෙව්වේම කවද කපුටා වගේ අනිත් එක්කෙනානේ කවුද කොහා කොහා මේ කොහා මහජරාගත ඇයි බිත්තර දාන්නෙත් කොහා කාගේ කූඩුවේද කපුටු කූඩුවේ ආන් ඒ වගේ වැඩ කරන කෙනෙක් තමයි කවුද කොහා කියලා කියන්නේ තේරුම් ගන්නනේ ඉතින් කපුටා තමයි කොහාව හැදුවේ ඇයි බිත්තර රැකලා ලොකු මහත් කරපුවන් ඉතින් ටිකක් කෑකෝ ගහන්න වෙච්චන් තමයි වැඩේ අහුවෙන්නේ කාටද මම මෙච්චර කල් හදලා තියෙන්නේ රැකලා තියෙන්නේ මේ කපුටු බිත්තර නෙමෙයි මොනවද කොහාගේ වැඩ එච්චර හොඳ නැහැ හැබැයි ඉතින් අපි අගේ ගලේම කවද කොහව කපුටා ඇගෙව්වේ නැහැ කපුටාගේ තියෙන හොඳ ගති දෙයක් හම්බුණත් තනියෙන් කන්නේ මොකද කරන්නේ කාට තඳ ගහලා තමයි කන්නේ කවුරුත් එක්ක කන්නේ ඊළඟට කපුටා හැම විටම විමසිලිමත් විමර්ශනශීලී කපුටාගේ විමර්ශනශීලී භාවය වගේ අපි ජීවිතේ හැම විටම කොහොම වෙන්න ඕනේද විමසිලිමත් වෙන්න ඕනේ විමසිල්ලෙන් ඉන්න ඕනේ වැඩ කරන්න ඕනේ තේරුණාද මහත්තයා විමසිලිමත් භාවයේ ජීවිතයකට හරි වැදගත් ඉතින් මේ බණහද්දී වුණත් එහෙමයි විමසිල්ලෙන් මොකද කරන්න ඕනේ බණහන්න ඕනේ බණහන්න ඕනේ හරියට මොන වගේද කාකෝ දෘෂ්ටි කපුටාගේ දැක්ම මෙන් විමසිල්ල වැදගත් දෙක බකෝ ධ්‍යාන බකෝ කියුවේ පාලි සංස්කෘතේ කොකාට කාටද ධ්‍යානං කියලා කිව්වේ ධ්‍යානේ ධ්‍යානේ කිව්වේ මොකක්ද සීල් සමාදන් වෙලා භාවනාවකට සමවැදිලා කවුද කොකා අපි නොදන්නේ කොකාගේ සිල් නේද අපි දන්නවා කොකාගේ සිල් තියෙන්නේ ඉතින් ගොදුරක් ළඟට එනකන් විතරනේ ගොදුර ළඟට ආපු ගමන් කොකාගේ සිල් නෑ සිල් තියෙනවද සිල් නෑ හැබැයි ඉතින් කොකා හරි සිල්වත්ව ඉඳලා තමයි මොකෙක් අල්ලගන්නේද මාළුවෙක් අල්ලගන්නේ දැන් අපිට බෑ එහෙම මාළුව අල්ලන්න කොකා ඉන්නවා හෙල්ලෙන්නේ නැතු ඉන්නවා සද්ද නැතු ඉන්නවා හැබැයි ඉතින් ළඟට ආපු ගමන් මාළුව මොකක් කරගන්නවද අල්ලගන්නවා ඉතින් මේ කොකා ඉවසීමෙන් යුක්තයි සංස්කෘත පඬිවරයා අපිට කියලා දෙනවා ජීවිතේ අපිට තියෙන්න ඕනිලු මොකද්ද කොකාට මෙන් ඉවසීම තේරුණාද කියන්නේ මේවා මේ විද්‍යාර්ථියාගේ ලකුණු යමක් ඉගෙන ගන්න මිනිහාගේ ලකුණු පහයි දැන් දෙකක් ගන්න මොනවද කාරණා දෙක එක ඔව් විමසිලිමත් භාවය කවුරු වගේද කපුට වගේ ඕකව මතක තියා යන්න දැන් යන ගමන් මොකද්ද
kaputa men vimasilimat vendone jeevithe hemadama deka bakodhyanan kokamen mokak vendonide ivasimen weda karannone kokage dhyanaya men pahedili kiyanne de ilagete ilage eka pahedili karanna lesimata sona nidra tataivacha sona kiwi inne sona අතර වටේම ඉන්නේ සෝනලා කාටද සෝන කිව්වේ සංස්කෘතයෙන් බල්ලට නිද්‍රා කිව්වේ නින්දට බල්ලාගේ නින්ද මොන වගේ ඕගොල්ලන්ට නින්ද ගියා වගේද නෑ කොහොමද බල්ලාගේ නින්ද පොඩි සද්දයක් ඇහුණත් ඇති බල්ලා මොකක් වෙලාද නැගිටලා ඇහැරලා hari vimasili madde api nang itin enu erala enga meli kadala wathura bila owa karala enukota wennoni de vela iwarai balla hema ne balla hema ne ne man hitanne pinna kande ballot ehema thamai ehema nathda pinna kande patte ewoth ehema thamai therwada kiyanne bohoma kriyashili hari kriyaatmakai hema vitama negi siti veeriyen yuktai kawuda balla තේරුණාද කියන්නේ ඒකයි ඒ බල්ලාගේ නින්ද මේ ඊළඟට ඒ බල්ලෝ තරං හරියට කේලම් කියන జాතියකුත් තව නෑ මං හිතන්නේ හරියට කේලම් කියනවා බල්ලා ඇයි එක බල්ලානේ බුරන්න ඕනි පින්න කන්දෙම බල්ලෝ බුරනවා ඊට පස්සේ එකෙක් බිරුවන් ඇති තේරුණාද කියන්නේ එකෙක් බිරුව ගමන් කේලම යනවා දිගට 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 මේගොල්ලෝ හරියට කේලම් කියනවා හොඳට කේලම් කියන්න දන්නවා නේද Eke biru agaman digeta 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 gihilla megollanta puluwa pinna kandeme inna ballu tika mokak karannada buruwanna puluwa habai oy oy ma loku dadu ballu inne un eka danne un me sasare danne ai un danne oy purchase hatara pahe buranna vidarai e ballu danne megollu ehema ne දැන් ගෙවල් වල හදන බල්ලෝ ඉන්නේ ඒකේ ඇල්ටේෂන් අරෝමියෝ ගී කියා එක එක જાතියෝ උන් බුරන්නේ පර්චස් හතරට විතරයි මොන් එහෙම නැහැ මොන් එකේ බුරනකොට පින්න කන්දම බුරන්න පටන් ගන්නවා ඒකයි මං කිය හරියට කේලම් කියන්න දන්නවා කියලා කියන්න උත්සාහ ගත්තේ ඒක නෙවෙයි බල්ලාගේ නිින්ද ඕනි වෙලාවක මොකක් වෙනවද නැති වෙලා යනවා වෙනස් වෙලා යනවා ඈනුන් ඇර ඇර කම්මැලි කමේ අපි වගේ නැගිටින්නේ නැ දඩබඩ ගාලා නැගිටලා හැම විටම ක්‍රියාශීලී ක්‍රියාත්මකයි කවුද බල්ලා සංස්කෘත පඬිවරයා කිව්වේ ඒකයි සෝන නිද්‍රා තතයි වෙච්ච බල්ලාගේ නිින්දමින් නැගී සිටි වීරියෙන් යුක්ත වෙන්න ඕනි වීරියෙන් යුක්ත වෙන්න ඕනි ඊගාවට අල්පහාරි අල්පහාරි කිව්වේ ප්‍රමාණයේ දැන කන්න ඕනි ප්‍රමාණයේ පමණ දැන මොකද කරන්න ඕනේ කන්න ඕනේ ඉගෙන ගන්න කෙනෙක්ගේ ලකුණක් ඕක යමක් ඉගෙන ගන්න කෙනෙක්ගේ ඉතින් ඔය කෑම කියන එකෙන් නම් ඉතින් කොහොමවත් පරිසම් වෙන්න ඕනේ කෑමෙන් පරිසම් වෙන්න ඕනේ ඇයි කෑමෙන් පරිසම් වෙන්න ඕනේ ඔය කට පරිසම් නැතිකම තුලන ඉතින් ගොඩාක් අපි ලෙඩේව හදාගන්නේ නේද සමහරු හරි කැමති බැදුම් කන්න බැදුම් කාලා බැදුම් කාලම සමහරු කොලෙස්ටරෝල් මොකක් කරගන්නවද හැදිලා ඉතින් මැරිලා යන වැඩිකල් බැදුම් කන්න හම්බ වෙන්නේ ටික ටික බැදුම් කෑවොත් ගොඩාක් කල් බැදුම් කන්න පුළුවන් කොහොමද කන්න ඕනි ටික ටික වැඩිපුර ඉතින් තෙල් කෑවොත් වැඩිකල් තෙල් කන්න හම්බ වෙන්නේ තෙල් කාලම මොකක් වෙනවද මැරිලා යන පැණි රහ වුණත් එන්න තමයි පැණි රාජාති වැඩිපුර කෑවොත් මොකද වෙන්නේ සීනි අමාරු හැදෙනවා වැඩි කල් කන්න හම්බ වෙන්නේ හැබැයි ඉතින් ටික ටික කෑවොත් ගොඩාක් කල් වෙනි රහ වුණත් කන්න පුළුවන් කිව්වට තරහ වෙන්න එපා ඉතින් මේක මං කියන්නේ ඉතින් මේ බොන මිනිහෙක් වුණා බොන කෙනෙක් වුණා ටික ටික බිව්වොත් ගොඩාක් කල් බොන්න පුළුවන් හැබැයි ඉතින් වැඩිපුර බිව්වොත් නම් වැඩි කල් බොන්න හම්බ වෙන්නේ මොකද වෙන්නේ ඒක බීලම මැරිලා යනවා තේරුණාද පොඩ පොඩ බිව්වොත් හැන්න කාලයක් බොන්න පුළුවන් මම මේ කියන්න උත්සාහ ගත්තේ කන දෙයක් උනත් බොන දෙයක් උනත් මොන දෙයක් උනත් ප්‍රමාණයේ දෙන මොකද කරන්න ඕනේ කන්න ඕනේ බොන්න ඕනේ ජීවිතේට සම්බන්ධ කරගන්න ඕනේ ඒකයි කිව්වේ අල්පහාරේ ප්‍රමාණයේ දෙන මොකද කරන්න ඕනේ ආහාර
gantone yamak igena ganna kenaage lakshanayak oba den karunu wiyak kiwada hatarak kiwwa matakada hatara ek mokadda kaputa men vimasilla wedagat kiwwa deka koka men vimasilla wedagat kama ivasilla wedagat kiwwa ivasilla atana vimasilla metana ivasilla tuna Balage nindamen nagi siti veerya tunai hatara pamana dana mokak karanne kiyuwada aahara ganta kiyuwa danagena kanna kiyuwa pramaane danagena alpahari antima karane brahmachari brahmachari kiyuwe hasirime yahapat wenndone hasirima kohoma wenndoneida yahapat wenndone Hasirima atishayinma wedagath brahmachari dan oggolo e sil gannakota ape haamuru iyye denna nathi sil padaya abrahmacharya kiyala mokadda abrahmacharya oy ithen sil gattan kama sevanayen sampurnayenma mokak wenna onida ayin wenna onene brahmayamen wenna oni brahmayo kama sevanayen thorai ekay abrahmachari kiyuwe ithen metana brahmachari kiyala kiyuwe brahmayamen wenna one කවුද බ්‍රහ්මයා බ්‍රහ්මයා ළඟ තියෙනවලුනේ කරුණු හතර. ඒවට කිව්වේ මේ සතර බ්‍රහ්ම විහරණ මොනවද? මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා. එහෙනම් අපිත් කොහොම වෙන්න ඕනේද? සතර බ්‍රහ්ම විහරණ වලින් යුක්ත කෙනෙක් වෙන්න ඕනේ. බ්‍රහ්මචාරී. තේරුණාද කියන්නේ? හැම වෙලේම මෛත්‍රියෙන් කරුණාවෙන් යුක්තව අපි මොකද කරන්න ඕනේ? කටයුතු කරන්න ඕනේ. Vidyarthi pancha lakshanam ekiwe yamak igena ganna kenage lakunu paha balamu matakaida kiyala ek kaako drushti ekiwe kaputaage dakmamen vimasillen endon bako dhyana kokaage dhyanayamen ivasillen endone Sona nidra tatai vecha ballage nindamin nagi siti veeren yukta wenndone shanayen nagi sitinna puluwan wenndone alpahari pramaane dana kandone pamana dana kandu gondone ilagata brahmachari hasirima yahapat wenndone vidyarthi pancha lakshana ethin mewa danagena hitiyata vitarak wedak wenna මේවා තේරුම් අරගෙන ජීවිතයට සම්බන්ධ කරගෙන ගලපගෙන මොකක් කරන්නේ නැත්තන්ද කටයුතු නැත්තා ඉතින් එහෙම කරන්නේ නැති කෙනා හරියට බූරු වගේ පිටේ පටෝපු මොන වගේද අකුරු වගේ රහ දන්නේ වටිනාකම දන්නේ නිසා රහ දන්න වටිනාකම දන්න කෙනෙක් බවට පත් වෙන්න කියලා හැමෝටම මොකද කරන්නේ මතක් කරනවා ඉතින් එසේ මතක් කරමින් මේට වඩා මං කාලේ ගන්නෙ නැහැ. අවුරුත් එක්ක ලස්සන පින්කමක් සූදානම් කළා. මේ පින්කම සූදානම් කරපු තරුණ පිරිස අපි ආශිර්වාද කරන්න ඕනේ. ඒ දරුවෝ බොහොම ලස්සනට බොහොම කැපවීමෙන් මේ සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. මේ කටයුතු සූදානම් කරපු අපේ තරුණ දරුවෝ හැමදෙනාටම තව තවත් මේ කටයුතු ලස්සනට හොඳට සිද්ධ කරන්න ගම බබුලුවන් මේ කටයුතු සිද්ධ කරන්න ඒ තරුණ පිරිස්වලට මේ කටයුතු සූදානම් කරපු හැකියාව ශක්තිය ධෛර්ය වාසනාව ලැබේවා සලසේවා කියලා අපි සාදු කියලා ආශිර්වාද කරමු. ඒ වගේම මේ සිද්ධ කරගත්තා වූ සියලු පින්වලින් බණ අහපු ඔය හැම දිනාටම උතුම් නිවන් සුව පිණසම මේ පින වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඉතින් මේ පින්කම මේ බණ කතාව මේ කරුණු ටික සෙනසුරාදාට ඕගොල්ලන්ට සුදම් දෙරණ කියලා YouTube එකේ සර්ච් කළාම නැවත අහන්න පුළුවන් නේද දැන් ගෙදර ගිහිල්ලා වුණත් බණ අහන්න පුළුවන් සහ බණ බලන්න පුළුවන් බණ අහන්න පුළුවන් සහ බණ අහන්න පඬිතෙක් වෙන්න කැමති නම් දැනුම සොයන්නෙක් වෙන්න කැමති නම් මොකද කරන්න ඕන බණ අහන්න ඕන දැන් ඉතින් මෙතන ඉන්නේ තානායි මම දන්නවා ඉදිරියටත් දිගට මේ කටයුතු කරගෙන යන්න ඔබටත් නිරෝගී භාවයේ දීර්ඝායු සම්පන්නී චිරජීවනයත් ඔබ හැම දිනාටමත් උතුම් නිවන් සුව පිණිසත් මේ පින
hetu vasana viva kela sadu kela prarthana karan deviyanta pin anumodan karamu akasattha ca bummatta devanaga mahiddika punyantam anumoditva chiram rakkantu loka sasanam akasattha ca punyantam anumoditva chiram rakkantu loka sasanam akasattha ca bummatta devanaga punyantang anumoditva chirang rakkang tuluk sasanang hemu mohoma vandana karagan mangratav kela ashirwada karan abhivadana silissa nicchan uddhapa chayino chattaru dhamma vaddanti ayuvanno sukhang balang ayura arogya sampatti sagga sampatti mevacha Ato nibbana sampatti iminate samijjatu. Hema denatama teruang saranai.